හොව් හොව්, ටිකක් ඉන්න. ඔයාලා මේ වචනවල වෙනස්කම් දන්නවද කියලා පොඩ්ඩක් බලන්නකෝ. අපි බලනවට see, look, watch කියලා වචන තුනක් කියනවනේ. ඉතින් මේවල තියෙන වෙනස්කම් මොනවද කියලා අපි අද බලමු. See කියන්නේ අපේ පියවි ඇහැට පේනවට. ඒක ඇහේ ෆන්ක්ෂන් එක. අපි කිසිම උත්සාහයක් දරන්නේ නැහැ, නිකම්ම අපිට පේනවා. අපි ලුක් කියලා කියනවා යමක් දෙස පොඩක් අවධානය යොමු කරලා, ඔළුව හරවලා නිශ්චිත දිශාවකට යොමු කරවලා බලනවට අපි කියනවා ලුක් කියලා. ලුක් here, look there අපිට එහෙම කියන්න පුළුවන්. ඒ වගේම තමයි අපි චලනය වෙන දෙයක් දෙස දිගු වේලාවක් තිස්සේ බලාගෙන ඉන්නවා නම් අපි watch කියලා කියනවා. අපි ක්‍රිකට් මැච් වගේ ඒවා watch කරනවා, මූවිස් watch කරනවා. හරි. එහෙනම් මේ see, watch සහ look වල වෙනස ඔයාලට දැන් පැහැදිලි ඇති කියලා මං හිතනවා. එහෙනම් අපේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට පුළුවන් අපේ ඉංග්‍රීසි පන්තිත් එක්ක සම්බන්ධ වෙන්න, ඔන්ලයින් සම්බන්ධ වෙන්න.